අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Oracle Cloud එකෙන් සර්ටිෆිකේට් එකක් ගන්න විදිය. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මෙන්න මේ විදිහට Google එකේ search කරගන්නවා Oracle University sign in කියලා. ඉතින් ඔයාලට පුළුවන් Oracle University කියලා මේ විදිහට type කරලා enter කරාට පස්සේ මේ විදිහේ search result එකක් තමයි එන්නේ. මේකෙදි ඔයාලට පුළුවන් මෙන්න මේ Oracle MyLearn home කියන link එක click කරන්න. මේක click කරාට පස්සේ සාමාන්‍යයෙන් එන්නේ registration form එකක් එහෙම නැත්නම් sign in වෙන්න තැනක්. මෙන්න මේ වගේ. ඉතින් මෙතනදී ඔයාලගේ email එක මේ form එකට දාගන්න. දැන් ඊට කලින් ඔයාලා මේකේ account එකක් හදලා තියෙන්න ඕනේ. දැන් මම already දැන්ටමත් account එකක් හදලා තියෙන නිසා මට පුළුවන් sign in වෙන්න. හැබැයි ඔයාලා මුලින්ම නම් මේකට එන්නේ ඔයාලට වෙනවා මෙන්න මෙතන ගිහලා create account දෙන්න. create account ආගේ details හරියටම දීලා ඊට පස්සේ sign in වෙන්න. ඉතින් මම register වෙන්න යන්නේ නැහැ. මම දැන් ඉන්නේ sign in වෙන එක. මේ විදිහට අපිට Oracle Cloud එකට sign in වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන main dashboard එක. මේකේ පහළට මම scroll කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා in progress, my schedule exams, my live sessions, favorite මේ විදිහට. ඉතින් ඔයාලා මුලින්ම නම් ඉන්නේ මෙතන මේ විදිහට නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ මෙන්න මේ in progress මොකද මම දැන්ට subscribe කරලා තියෙන ඒවා තමයි මෙතන පෙන්නන්නේ. හරි. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ දකුණු පැත්තේ my learning dashboard කියන එක උඩ click කරාට පස්සේ මෙන්න මේ වගේ dashboard එකේ මේ වගේ view එකක් එයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ තියෙන become Oracle certified කියලා පේන ඇති බටන් එකක් තියෙනවා දකුණු අත පැත්තේ. මේක click කරන්න. මේක ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා courses ගොඩක්. අර මම පහළට ගිහින් පෙන්නන්නම්. මෙතන තියෙනවා මේ Japanese Become Oracle Cloud Database Services Professional. ඔය වගේ ගොඩක් cloud based වෙච්ච ඒවා ගොඩක් තියෙනවා. ඉතින් මේ හැම එකක්ම කරන්න බෑනේ අපිට එකපාර. ඉතින් ඔයා කැමති field එක මෙතනින් තෝරගන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ form අත පැත්තේ filter කියලා එකක් තියෙනවා. මේ filter එකේ පහළට මේ විදිහට scroll කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන type කියන එකේ මෙන්න මේ certification කියන එකට අනිවාර්යෙන් tick එකක් දාලා තියන්න. ඒ වගේම මෙන්න මේ free කියන එකට tick එකක් දාන්න මේ විදිහට. මෙහෙම දැම්මට පස්සේ අපිට බලා ගන්න පුළුවන් courses මේ තියෙන certificate එකක් දෙන. හැබැයි ඒ free තමයි මේ course එක අපිට දෙන්නේ. certificate එකත් අපිට හම්බ වෙනවා. certificate එක හම්බ වෙන්නේ free. ඉතින් මෙන්න මේ filter on කරාට පස්සේ අපිට අර courses ගොඩාක් පෙන්නුවට මේ ටික තමයි ඇත්තටම free හම්බ වෙන courses ටික. මේකෙනුත් ඔයාලට පුළුවන් ප්‍රධාන දෙකක් තෝරගන්න. මේ හතර මෙතන තියෙනවා 6ක්. මේ 6න් ඔයාලට පුළුවන් මේක pre exam system check කියන එක මේක නම් අවශ්‍ය නැහැ. පුළුවන් become an OCI AI foundation Oracle කියන එකයි මෙන්න මේ become an OCI foundation associate කියන දෙක certificate දෙක අරගන්න. ඉතින් මේක කරන්න නම් ඔයාලට මෙන්න මේ course එක උඩ click කරන්න ඕනේ. මේක නම් අපි කරන්නේ මේක උඩ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මෙතන තියෙනවා course දැන් මම මේක complete කරලානේ තියෙන්නේ. ඒ හින්දා මට පුළුවන් certificate එක ගිහිල්ලා share කරන්න. ඒ වගේම මේකේ විස්තර බලන්න. ඉතින් මම අනිත් course එක select කරන්නම්. එතකොට අපිට details බලා ගන්න පුළුවන් මේකේ. දැන් අරක complete නිසා තමයි එහෙම පෙන්නන්නේ. මම මෙන්න මේ AI කියන එක complete කරේ නැහැ. ඒ නිසා මම ඒක උඩ click කරන්නම් දැන්. හරි. මෙතන මේ බලන්නකෝ. දැන් අපිට මේ certificate එක අරගන්න බෑ. මොකද මම ඒක course එකට මේ exam එකට face කරලා නැති නිසා. මම face කරේ අර cloud exam එකට විතරයි. AI එකට face කරේ නැහැ. ඉතින් මේ course එකේදී ඔයාලා මුලින්ම ඉතින් අර විදිහට පෙන්වන්නේ නැහැ. මේ විදිහටම තමයි පෙන්වන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන get started කියන බටන් එක ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ I am ready to check in the exam කියන එක ටික එක උඩ ක්ලික් කරලා check in දෙන්න. ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා system requirement ටිකක්. මේකේ යාලා කියලා තියෙනවා use Google Chrome or Microsoft Edge. අපිට පාවිච්චි කරන්න දීලා තියෙන්නේ, ඒ කියන්නේ recommend කරන්න යාලා එක්ක Microsoft එකේ Edge web browser එක මෙන්න මේ web දන්නවනේ Edge එක. මෙන්න මේ Microsoft Edge web browser එක හෝ Google Chrome use කරන්න. ඒ වගේම browser එකේ
caches එක කියන්නේ history මොනවා හරි තියෙනවා නම් clear කරන්න. ඒ වගේම කියනවා disconnect from VPN. ඔයාලා VPN network එකකට හරි මොනවාට හරි connect වෙලා ඉන්නවනම් ඒවා off කරලා normal විදිහට ඉන්න. ඊට පස්සේ කියනවා turn on your webcam. webcam එක නම් අනිවාර්යෙන් on කරන්න ඕනේ නෑ. මෙයාලා කියලා තිබ්බට download the processing browser extensions. මෙන්න මෙයාලා browser extension එකක් දීලා තියෙනවා. ඔයාලට මෙන්න මෙතනින් ඔයාලා පාවිච්චි කරන්නේ Chrome හරි Edge හරි දෙකෙන් එකක්නේ. ඒ දෙකෙන් එකට මෙන්න මේ install කරගන්න මෙන්න මේ extension එක. ඉතින් අපි මේ extension එක install කරාට පස්සේ ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ check in කියන බටන් එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් exam එකේ ඊළඟ පියවර වලට යන්න. steps වලට යන්න. ඉතින් මම කරලා පෙන්නන්නම් මෙන්න මේ extension එක install කරලා දැන් ඒක ස්විච් කරා Microsoft Edge වලට. මොකද ගොඩක් කට්ටිය use කරන්නේ Microsoft Edge Google Chrome use කරන්නේ. ඉතින් මම වෙනසකට එක්ක වුණා මම Microsoft Edge එක use කරලා පෙන්නන්නම්. දැන් මම මේ හදන්නේ Microsoft Edge එකට මෙන්න මේ extension එක දාගන්න. add extension බලා ගන්න පුළුවන්. ඔන්න extension එක download වෙනවා. ඔක download වෙලා අපේ Microsoft Edge එකට add වුණාට පස්සේ අපිට පුළුවන් ඊළඟ step එකට යන්න. හරි ඔන්න Microsoft Edge එකට add වුණා. ඊළඟට ඔයාලා මෙතන කියවන්න මේ බලන්න මේ exam එකක් මේක. මේ exam එකේ format එක තමයි MCQ. ඒ වගේම duration එක මිනිත්තු 60යි. ඒ කියන්නේ පැයක කාලයක් තමයි අපිට තියෙන්නේ. මම දන්න විදිහට ලකුණු 80ක් තියෙන්න ඕනේ පාස් වෙන්න. සමහර exam වල 60යි, සමහර වල 80යි ඔහොම තියෙන්නේ. ඒ වගේම මෙතන බලන්න free attempts remaining 15. attempts ඒ කියන්නේ අපිට සහභාගී වෙන්න අවස්ථා දෙන්නේ 15යි. ඉතින් එක දිගට fail වෙලා මේ attempts ගන්න අඩු කරගන්න එපා. අනිවාර්යෙන් පාස් වෙන්න. ඉතින් මම ඔයාලට පෙන්නනම් මේ check in දීලා කොයි වගේ win එකක් දෙන්නේ කියලා බලමු අපි. හරි ඔන්න අපේ අර අපි දාපු install කරපු extension එක හරහා අපේ network එක check කරනවා. ඒ වගේම අපි මේ එක එක tabs open වෙලා තියෙනවා නම් මේ බලන්න one tab still open, click here to do this for me. දැන් මේ click කරගුවාම මේ tab එක close වෙනවා. ඔන්න බලන්න අන්න close වුණා. ඊට පස්සේ අපිට පුළුවන් continue කරන්න. ඔන්න අපේ network connection එක test කරනවා. හරි ඊළඟ step එක තමයි මෙන්න මෙයාලා මෙතන තියෙනවා your exam is about to begin. අපේ exam එක පටන් ගන්න යන්නේ. restroom එකට යනවා නම් ඒව කරලා ඉන්න. get water, get comfortable line මේක විනාඩි 60 එක දිගට යනවා. ඒ නිසා ඊට පස්සේ next ඊට පස්සේ accept and begin කියන එක දෙන්න. මෙතන මේ full screen එනවා. අපිට F11 keyboard එකේ click කරලා මේ window එක ඕන නම් අයින් කරගන්නත් පුළුවන්. ඉතින් මම මේක start දෙන්නම්. ඒක start දුන්නාට පස්සේ මෙතන විනාඩි 5ක කාලයක් හම්බ වෙනවා අපිට මේ exam එකේ මෙන්න මේ නීති රීති ටික කියව ගන්න. ඉතින් මෙතන තියෙන්නේ මේ time එක බලන්න කියලා තියෙනවා. අනිවාර්යෙන් මෙතන exam එක start වුණාට පස්සේ යන time එක. ඒ වගේම මේ කියලා තියෙන විදිහට කරන්න කියලා තියෙන්නේ මේ අපේ හරි correct MCQ එකක් තියෙන්නේ. correct answer එක select කරලා next ඒ විදිහට දාන්න ගිහලා අවසානයේ summary කියන එකට click කරන්න ඕනේ. මම මෙතන start test දෙන්නම්. ඔන්න ඒ විදිහට තමයි exam එක තියෙන්නේ. ඔයාලා බලා ගන්න පුළුවන් ඔන්න විනාඩි 60 පටන් ගත්තා. ඔන්න අඩු වෙනවා කාලය. ඊට පස්සේ ඔයාලට මෙතනින් හරි උත්තරේ. මේක අහන්නේ how do large language modules handle trade off between model size ඔහොම ප්‍රශ්නයක් මේ AI වලට අදාළව අපි හිතමු උත්තරේ මේක කියලා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ next කියන එක දෙන්න. ඊළඟ ප්‍රශ්නේ එනවා. ඔය විදිහට complete කරගෙන යන්නයි තියෙන්නේ. ඉතින් මම මේක මේ වෙලාවේ complete කරන්න නැහැ. ඒ නිසා මම F11 එක click කරලා ඉවරලා මේක close. හරි ඉතින් මම කලින් පෙන්නුව exam එක face කරන විදිය මෙන්න මේ learning explorer කියන එකට අපිට ආවොත් එහෙම බලා ගන්න පුළුවන් අපේ lectures ටික. lecture recording ටික බලා ගන්න පුළුවන් අපිට කියලා දෙන උගන්වන lessons තියෙන්නේ මෙන්න මෙතන. ඉතින් මම මේකේ link එකක් තාන්න පහලින් description එකෙන් දාලා තියන්නම්. මේක exam එකට කලින් මේක අනිවාර්යෙන් බලන්න යදාලා කරන course එකට. මේ තියෙන්නේ එකේ අනිත් tab එක කියන්නේ මම මෙතනින්
මෙන්න මේ Oracle overview එකට ආවට පස්සේ ඒ infrastructure එකේ මේකේ තියෙනවා introduction to Oracle Cloud Essential. ඔයා කරන course එක මොකක්ද කියලා ඔයා දැන් උදාහරණයකට මම උදාහරණයක් කියන්නම්. Become an OCI Foundation Associate. මෙන්න මේ exam එක ගැන මම කිව්වේ කලින්. මේ exam එකට යන්න කලින් ඔයා මෙන්න මේකට click කරලා මෙන්න මේ lecture වලට සහභාගී වෙලා යන්න. උදාහරණයකට මම පෙන්නන්නම්. මෙන්න මේ පළවෙනි lesson එක මේකේ copyright එකද දන්නේ නැහැ. ඉතින් පොඩ්ඩක් play කරලා පෙන්නන්න. Welcome to the Oracle Cloud Infrastructure Foundation. ඉතින් ඔයාලට මේ ටික පහළට කරගෙන යන්න තියෙන්නේ මේ lessons මේ විදිහට මම මේ කරලා complete කරලා තියෙන්නේ. මේ විදිහට complete කරලා ඉවරනාට පස්සේ ඔයාලට පුළුවන් exam එකට යන්න. ඔයාලට මේකේ ඕන කරන මොනවා හරි special note මොනවා හරි තියෙනවා නම් note down කරගන්න පුළුවන් ඔයාලගේ පොතක හරි නැත්නම් ඔයාගේ computer එකේම හරි කමක් නැහැ. note down කරගන්න මේ වලින්ම තමයි අපි බලන්න හදන්නේ. ඔයා exam එක complete කරාට පස්සේ ඒ කියන්නේ exam එක pass වුණාට පස්සේ ඊළඟට ගන්න ඕන step එක. ඔයා එන්න ඕනේ මෙන්න මේ තැනට take your training pass exam get your certification කියන තැනට. මේකෙත් මම link එක දාලා තියෙනවා. මේකෙදී ඔයාලට පුළුවන් මෙන්න මේ view details කියන තැනට යන්න. මෙතන ඔයාලට පේනවා ඇති view badge කියන එක click කරොත් Oracle University කියන badge එක බලා ගන්න පුළුවන් අපිට. ඒ වගේම ඔයාලට මේක share කරන්න පුළුවන් LinkedIn, Facebook, X කියලා කියන්නේ Twitter එකට. ඒ වගේම email කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ තියෙනවා මෙතන view details කියලා. මේ click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ view එක. දැන් මම face කරපු exam එකට තමයි මේ status එක passed ලකුණු 80ක් කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට යන්න පුළුවන් මේ share your certification result කියන link එක උඩ click කරන්න ඕනේ. මේක උඩ click කරාට පස්සේ ඔන්න මේ new tab එකකින් එන්නේ අපේ certification එක download කරගන්න තියෙන තැන. ඉතින් මෙතනට ආවට පස්සේ මෙතනක් තියෙනවා share badge. අපේ අර university badge එක share කරන්න පුළුවන් social media වලට. ඒ වගේම print e-certificate කියලා මෙන්න මෙතන තියෙනවා print icon එකක්. මේක උඩ click කරන්න. දැන් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔන්න අපේ certificate එක තියෙනවා. ඒක දෙන්නේ අපිට PDF එකකින්. ඉතින් ඔයාලට මේ PDF එක save page as ගිහිලා save කරගන්න. අපිට certificate එක හම්බ වෙන්නේ මෙන්න මේ e-certificate කියන PDF විදියට PDF එකක් විදියට. ඔයාලට මේ PDF එක මේ විදියට view කරන්න පුළුවන් වුණාට පස්සේ ඔයාලට පුළුවන් right click කරලා save page as හරි කැමති විදියකට save කරගන්න. ඉතින් මේකේ විස්තර ටික තියෙනවා. මේක අපිට print out එකක් වුණත් අරගන්න පුළුවන්. ඔයාගේ නම තියෙනවා. ඒ වගේම අපි face කරපු course එක, date එක, ඒ වගේ දේවල් හැම එකක්ම තියෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ courses ගැන? තව ගොඩක් courses මේකේ තියෙන. මේ වීඩියෝ එක හොඳයි කියලා comment එකක් add කරන්න. ඔයාලා මොනවා හරි තව දැනගන්න දෙයක් තියෙනවා නම් ඒකත් comment එකකින්ම add කරගෙන යන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න share කරන්න, like කරන්න වීඩියෝ එක. ඒ වගේම අපේ channel එක subscribe කරන්න. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න මේ වගේ වටිනා ideas අරන් එනවා ඔයාලට.